ඔයාට ගවර්න්මන්ට් සෙක්ටර් එකේ ජොබ් එකක් හොයනවද? එහෙනම් අද වීඩියෝ එක අනිවාර්යයෙන්ම අගටම බලන්න. අද මම ඔයාලට කියන්න යන්නේ සබරගමුව පළාත් සභාවට අවත් Development and Construction Machinery Authority එකේ අලුත් වේකන්සිස් ටිකක් ගැන. මේක කොන්ට්‍රැක්ට් බේසිස් වුණත් එක්ස්පීරියන්ස් ගන්නත් CV එක ස්ට්‍රෝං කරගන්නත් සුපිරි චාන්ස් එකක්. මේ වේකන්සිස් දාලා තියෙන්නේ Development Construction and Machinery Authority කියන ආයතනයෙන්. Construction, Machinery Development Projects වගේ වැඩ කරන ගවර්න්මන්ට් රිලේටඩ් ඔතොරිටි එකක්. ඒ කියන්නේ සිවිල් මැකෑනිකල් සයිඩ් එකේ ඉන්න අයට සුපර් ඔපචුනිටි එකක්. හරි. දැන් බලමු තියෙන ජොබ් ඔප්ෂන් ටික. Assistant General Manager Civil vacancy දෙකක් තියෙනවා. Chartered Civil Engineer කෙනෙක් වෙන්න ඕනේ. මේක සීනියර් ලෙවල් ජොබ් එකක්. Technical Officer Civil vacancy හයක් තියෙනවා. සිවිල් ෆීල්ඩ් එකේ ඩිප්ලෝමා හෝ එක්ස්පීරියන්ස් තියෙන අයට හොඳයි. Quantity Supervisor vacancy තුනක් තියෙනවා. QS field එකේ ඉන්න අයට perfect. Technical Officer Mechanical vacancy පහක් තියෙනවා. මැකැනිකල් සයිඩ් එකේ කොලිෆිකේෂන් තියෙන අයට නියම චාන්ස් එකක්. Printing press operator vacancy දෙකයි. ප්‍රින්ටිං ෆීල්ඩ් එකේ එක්ස්පීරියන්ස් තියෙන අයට සුපර්. ඇසිස්ටන්ට් ප්‍රින්ටිං වේකන්සි දෙකක් තියෙනවා. එන්ට්‍රි ලෙවල් එකට හොඳ ඔපචුනිටි එකක්. බලන්නකෝ ඉංජිනියරින්, ටෙක්නිකල්, ප්‍රින්ටිං සයිඩ් එකටම මික්ස් එකක් තියෙනවා. දැන් ඇප්ලයි කරන විදිහ බලමු. ඔයා CV එකත් එක්ක self prepared application එකක් හදන්න වෙනවා. සබ්මිට් කරන්න පුළුවන් විදි දෙකක් තියෙනවා. රෙජිස්ටර් පෝස්ට් මගින්, ඊමේල් මගින්. ඉම්පෝටන්ට් 2026 මාර්තු 30ට කලින් සබ්මිට් කරන්න ඕන. ලේට් වුණොත් චාන්ස් එක මිස්. ඔයාට CV එකක් අවශ්‍ය නම් අපි ඩිස්ක්‍රිප්ෂන් එකේ පහළ ලින්ක් එකක් දාලා තියන්නම්. ඒකෙන් ඩවුන්ලෝඩ් කරගෙන එඩිට් කරලා සබ්මිට් කරගන්නත් පුළුවන්. වැඩි විස්තර බලන්න පුළුවන් ඔෆිසියල් වෙබ්සයිට් එකෙන්. www.decma.sg.gov.lk. ඔයාට ක්වොලිෆිකේෂන්, සැලරි ඩීටේල්ස් වගේ දේවල් එතනින් චෙක් කරගන්න පුළුවන්. ඇප්ලිකේෂන් යවන්න තියෙන ඇඩ්‍රස් එක Executive Director, Development Construction and Machinery Authority, Kuruwita. Email එක අපි ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙනවා. මේකේ බෙස්ට් පාර්ට් එක තමයි ගවර්න්මන්ට් රිලේටඩ් එක්ස්පීරියන්ස් එකක්, CV එක ස්ට්‍රෝං වෙනවා, ඉංජිනියරින් ෆීල්ඩ් එකේ එක්ස්පීරියන්ස් එක, ෆියුචර් පේමන්ට් ජොබ් වලට හෙල්ප් වෙනවා. ඒ වගේ ලොකු චාන්ස් එකක් තියෙනවා. චාන්ස් එක මිස් කරගන්න එපා. ඒක තමයි අපි අද ඔයාට ගෙනාවු ජොබ් අප්ඩේට් එක. මේ වගේ latest Sri Lanka job updates daily දැනගන්න චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න. වීඩියෝ එක යූස්ෆුල් නම් ලයික් කරන්න, කමෙන්ට් එකක් දාන්න, යාළුවන්ට ෂෙයා කරන්න. ප්‍රශ්නයක් තියෙනවා නම් කමෙන්ට් සෙක්ෂන් එකේ දාන්න, අපි ඒකට ඔයාට රිප්ලයි කරනවා. එහෙනම්. නෙක්ස්ට් වීඩියෝ එකෙන් හමු වෙමු. එතකන් සුබ දවසක්.